Hi guys, ඉතින් ඔයාලා සාදරයෙන් පිළිගන්නවා අංජන් ටෙක් YouTube channel එකෙන් ගෙන අලුත්ම අලුත් වීඩියෝ එකක් එක්ක. ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන කිසිම ආයෝජන රෙෆරල් එකක් නැතුව ඔයාලට 2025 වර්ෂය තුල හොඳට earn කරන්න පුළුවන් සයිට් හතරක් තමයි ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ. වීඩියෝ එක හොඳ නම් ලයික් කරලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා දිගටම channel එකත් එක්ක එකතු වෙලා ඉන්න. අපි එහෙනම් යන් වැඩි කතා නැතුව වීඩියෝ එකට. මුලින්ම ගෙනල්ලා තියෙන වෙබ්සයිට් එක වශයෙන් මං හඳුන්වලා දීලා තියෙන්නේ ඉතින් ස්පොට් ගිග් කියන වෙබ්සයිට් එක. ඉතින් මේ ස්පොට් ගිග් කියන වෙබ්සයිට් එක ඔයාලට පුංචි පුංචි වැඩ කරලා තමයි මුදල් earn කරන්න පුළුවන්. සාමාන්‍යයෙන් උදාහරණයක් ලෙස ගත්තොත් ඉතින් ඔයාලට මේකේ channel එක subscribe කරලා share කරලා ඒ වගේ පුංචි පුංචි වැඩ කරලා ඔයාලට මුදලක් ගෙවනවා ඉතින් මේ ගිග් එක දාන පුද්ගලයා විසින්. හරි ඉතින් ඒ විතරක් නෙවෙයි ඉතින් මේකෙන් හොඳ ගාණක් දවසකට earn කරන්න පුළුවන් සයිට් එකක් තමයි ඉතින් මේ ස්පොට් ගිග් කියන වෙබ්සයිට් එක. ඉතින් ඔයාලට මේක ගැන වීඩියෝ මං ගෙනල්ලා තියෙනවා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ channel එක ඇතුළත. ඊළඟට ගෙනල්ලා තියෙන වෙබ්සයිට් එක වශයෙන් තියෙන්නේ Fiverr කියන වෙබ්සයිට් එක. මේ Fiverr කියන වෙබ්සයිට් එක අනිවාර්යයෙන්ම ඉතින් ඔයාලා වැඩ කරගෙන යනවා නම් ලැප්ටොප් එකක් හරි කම්පියුටර් එකක් හරි අනිවාර්යයෙන්ම අවශ්‍ය වෙනවා. ඉතින් මේක ග්‍රැෆික් ඩිසයින් පැත්තට බර වෙබ්සයිට් එකක්. ඉතින් ඔයාලට මේකේ වෙබ්සයිට් හදලා විකුණන්න පුළුවන්. ඉතින් ඒ වගේ ඉමේජ් සෙලින් කරන්න පුළුවන්, වීඩියෝ සෙලින්, එඩිට් වගේ දේවල් ගොඩක් ඉතින් කරලා මුදල් උපයන්න හැකියාවක් තියෙනවා. ඉතින් මේ එහෙකටවත් ඉතින් ඔයාලා මුදල් ආයෝජනය කරන්න අවශ්‍ය වෙන්නේ නෑ. ඊළඟට වෙබ්සයිට් එක වශයෙන් ගෙනල්ලා තියෙන ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් Dreams Time කියන වෙබ්සයිට් එක. ඉතින් ඉමේජ් සෙලින් සහ වීඩියෝ සෙලින් තමයි ඉතින් මේ වෙබ්සයිට් වලින් ඔයාලට මුදල් earn කරන්න පුළුවන් හැකියාවක් තියෙන. ඉතින් මේ වෙබ්සයිට් ඔයාලට කිසිම ආයෝජනයකින් තොරව ඉතින් යූස් කරලා ඔයාලට මන්ත්ලි හොඳ ඉන්කම් එකක් ගන්න පුළුවන් හැකියාවක් තියෙන වෙබ්සයිට් හතරක් තමයි ඉතින් අද වීඩියෝ එකෙන් ගෙනල්ලා තියෙන්නේ. හරි ඉතින් අපි බලමු ඊළඟ වෙබ්සයිට් එක මොකද්ද කියලා. ඔයාලට ඉතින් හතරවෙනි වෙබ්සයිට් එක හැටියට මං ගෙනල්ලා තියෙන්නේ Wirestock කියන වෙබ්සයිට් එක. ඉතින් මේ වෙබ්සයිට් එක හරහා ඔයාලට මුදල් earn කරන්න තියෙන්නේ ඉස්සෙල්ලා වගේම තමයි ඔයාලට වීඩියෝස් සහ ෆොටෝස් සෙලින් කරලා තමයි ඉතින් මේක හරහා මුදල් earn කරන්න පුළුවන් හැකියාවක් තියෙන්නේ. ඉතින් මේ මුදල් earn කරන්න ඔයාලා මහ ලොකු දේවල් කරන්න ඕනේ නෑ. ඉතින් මේ වෙබ්සයිට් දෙකටම ඉතින් ඔයාලට AI හරහා ඉතින් මේකේ ෆොටෝස් සහ වීඩියෝස් ජෙනරේට් කරන්න පුළුවන්. ඉතින් ඔයාලා දන්නවා ඉතින් Chat GPT තියෙනවා, ඒ වගේ වෙබ්සයිට් ගොඩක් තියෙනවා, Gemini තියෙනවා. ඉතින් ඒ වගේ ගොඩක් වෙබ්සයිට් ටිකක් තියෙනවා. ඉතින් දැන් අපිට හඳුන්වා දීලා. ඉතින් ඔයාලට මේක හරහා හොඳ ගේමක් ගහ ගන්න පුළුවන් සයිට් එකක් තමයි ඉතින් සයිට් දෙකක් තමයි ඉතින් මේ අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් ඔයාලට මේ AI හරහා ගේමක් ගහනවා නම් ඉතින් මේ වෙබ්සයිට් දෙක ඉතින් ඔයාලට හොඳටම වැදගත් වෙන වෙබ්සයිට් දෙකක්. හරි එහෙනම් අදට ගිහින් එන්නම්. ඉතින් මේ වීඩියෝ එක වැදගත් කියලා හිතෙනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් පාරක් දාලා චැනල් එකත් එක්ක දිගටම එකතු වෙලා ඉන්න. එහෙනම් අදට ගිහින් එන්නම් හැමෝටම සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා.